Mama bro, how are you hampered? Thank you. හම්ස කවුද? මම HR ජෝතිපාලගේ යාළුවෙක්ගේ නෑදෑ වෙන කෙනෙක්. අඩෝ අඩෝ මේ උඹ මට කින්ඩි දානවද? අයියෝ හැම් හැම් බේකන්. මාමා මූට පොඩි ඔළුවේ අවුලක් තියෙනවා. කේන්ති ගන්න එපා මාමේ. කේන්ති ගත්තත් කමක් නෑ තරහා ගන්න නැතුව නේ. ආ එහෙමද? කලින් කියන්න බෑ මං දන්නේ නෑ. කලින් කියන්නේ කොහොමද දැන් නේ හම්බුනේ? මාමේ අපි ආයේ මොරටුවේ ඉඳලා. එච්චර ඒ ඉඳන් මේ ආයේ මොකටද? අපි මාමේ ට්‍රැවලින් කරනවා. මීනු දාංශ ගෙදර ආවේ. ආ එහෙමද? ඉතින් ඉතින් මාමේ අපිට නැද්ද මේ බලන්න ලස්සන තැන් එහෙම? ගෑනු නාන තැන් වගේ. පුතා මුගේ මොලේ අමාරුව පිටිපස්සෙන් යන්න අයින්නද දෙකක්. අනේ බුදු මාමේ මූට පිස්සු මාමේ. අනේ සමා වෙලා කියන්නකෝ අපිට මේ බලන්න ලස්සන තැන් ටිකක් නැද්ද කියලා. මේ හැමතැනම ලස්සනයි පුතා. ගිහිල්ලා ඔයගොල්ලෝ වැඩේ පාඩුවේ කරගන්න. අනේ හරි මං බොහොම ස්තුතියි. අත කෑතුව මෙන්න මූගේ කටත් පරිස්සම් කරගන්න. නැත්තම් මූට දත් නැතුව බත් කන්න වෙනවා. අනේ හරි මාමේ අපි ගිහිල්ලා එන්න. මේ මාමා බ්‍රෝ මින් හරි නැද්ද ඇත්තඩි එහෙම? ඇත්තඩි කනක්කන් හරි පුපුරන්න. මෙන්න මූ එක්කන් බලයි මගේ දැහැට නොපි. හරි මේ යනවා. මාමා bro, how are you hampered? Thank you. හම්ස කවුද? මම HR ජෝතිපාලගේ යාළුවෙක්ගේ නෑදෑ වෙන කෙනෙක්. අඩෝ අඩෝ මේ උඹ මට කින්ඩි දානවද? අයියෝ හැම් හැම් බේකන්. මාමා මූට පොඩි ඔළුවේ අවුලක් තියෙනවා. කේන්ති ගන්න එපා මාමේ. කේන්ති ගත්තත් කමක් නෑ තරහා ගන්න නැතුව නේ. ආ එහෙමද? කලින් කියන්න බෑ මං දන්නේ නෑ. කලින් කියන්නේ කොහොමද දැන් නේ හම්බුනේ? මාමේ අපි ආයේ මොරටුවේ ඉඳලා. එච්චර ඒ ඉඳන් මේ ආයේ මොකටද? අපි මාමේ ට්‍රැවලින් කරනවා. මීනු දාංශ ගෙදර ආවේ. ආ එහෙමද? ඉතින් ඉතින් මාමේ අපිට නැද්ද මේ බලන්න ලස්සන තැන් එහෙම? ගෑනු නාන තැන් වගේ. පුතා මුගේ මොලේ අමාරුව පිටිපස්සෙන් යන්න අයින්නද දෙකක්. අනේ බුදු මාමේ මූට පිස්සු මාමේ. අනේ සමා වෙලා කියන්නකෝ අපිට මේ බලන්න ලස්සන තැන් ටිකක් නැද්ද කියලා. මේ හැමතැනම ලස්සනයි පුතා. ගිහිල්ලා ඔයගොල්ලෝ වැඩේ පාඩුවේ කරගන්න. අනේ හරි මං බොහොම ස්තුතියි. අත කෑතුව මෙන්න මූගේ කටත් පරිස්සම් කරගන්න. නැත්තම් මූට දත් නැතුව බත් කන්න වෙනවා. අනේ හරි මාමේ අපි ගිහිල්ලා එන්න. මේ මාමා බ්‍රෝ මින් හරි නැද්ද ඇත්තඩි එහෙම? ඇත්තඩි කනක්කන් හරි පුපුරන්න. මෙන්න මූ එක්කන් බලයි මගේ දැහැට නොපි.